ඔයා මේ වීඩියෝ එක දකින්නේ අප්‍රේල් 2 වෙනිදාට කලින් නම් මේ වීඩියෝ එක ඔයාට. මේ රීඩින් එකෙන් කියවෙන පණිවිඩය ඔයාගේ ජීවිතේට අනිවාර්යෙන් සිද්ධ වෙයි. මේකේ පළවෙනි කාඩ් එක Ace of Cup, දෙවෙනි කාඩ් එක Seven of Pentacle. ඔයාගේ ජීවිතේ ඔයාගේ පවුලේ අයත් එක්ක තියෙන සම්බන්ධතාවය වැඩි වෙනවා. ආදරය කරන දෙන්නෙක් නම් ඔය දෙන්නා ආදරය අලුතෙන් පටන් ගත්තා වගේ වෙනවා. ඔයා තනිකඩ කෙනෙක් නම් එහෙම නැත්නම් no contact situation එකක ඉන්නවා නම් එක්ස් වෙනකම් බලන් ඉන්නවා නම් ඔයාගේ පරණ ආදරේ ආපහු හම්බ වෙනවා. ඔයාට සතුටින් ඉන්න පුළුවන්. ඔයාගේ ආදරේ පිරිලා ඉතිරිලා යනවා. ඔයාට ඩිවයින් එකෙන් සපෝට් එක තියෙනවා. ඒ වගේම තමයි ඔයා මෙච්චර කාලයක් කරපු වැඩ කටයුතු, ප්‍රොජෙක්ට්, රැකියා උසස් වීම නැත්නම් ආයෝජන වලින් ඔයාට මුදල් හම්බ වෙනවා. ඔයාගේ මූල්‍යමය තත්ත්වය ස්ථාවර වෙනවා. ඔයා කරපු වැඩ කටයුතු වල ප්‍රතිඵල ඔයාට ලබා ගන්න පුළුවන්. යුනිවර්ස් එකෙන් ඔයාට කියන්නේ තව ටික දවසක් ඉවසන්න කියලා. ඔයාගේ ජීවිතේ සතුටින් ඔයා කරපු දේවල් වල ප්‍රතිඵල ඔයාට භුක්ති විඳින්න හම්බ වෙනවා. මේ රීඩින් එක ඔයාට රෙසොනේට් වෙනවා නම් ඔයාටම කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ජීවිතේ වෙනස් කරගන්න ඔයා සූදානම් කියලා. මේක ජෙනරල් රීඩින් එකක් හින්දා ඔයාට රෙසොනේට් වෙන ටික විතරක් ගන්න. ඒ වගේම තමයි අපේ WhatsApp channel එකත් ෆලෝ කරලා තියාගන්න. ඉස්සරහට එන වීඩියෝස් වල ලින්ක් WhatsApp channel එකේ අප්ඩේට් කරනවා. ඔයාට පර්සනල් ටැරොට් රීඩින් එකක් අවශ්‍ය නම් WhatsApp message කරන්න.